ඔට්ටුවට කතා කරන්න පුළුවන් වෙයි. බුදුවරු දේශනා කරන්නේ වාචාය සංවරෝ සාදු. වචනයේ සංවර භාවය තියෙන්න ඕන. පින්නතුනි වචනයේ හික්මීම තියෙන්න ඕන. ඔය ඒක බලන්නත් පුළුවන් ඕනනම් ඔය ඇත්තන්ට. ඔය දැන් බණ අහලා යනකොට කාට හරි තෝතෝ කිය කියා යන්න ඕන. මිනිස්සුන්ට කේන්ති ඇති වෙන්නේ ඔයා කියලා කතා කරනකොටද තෝ කියලා කතා කරනකොට? මේ හරි පොඩි දේවල්. එහෙම ඔයා කියලා කතා කරාට කේන්ති ඇති වෙනවා. පින්නතුනේ පුරුදු වෙන්න කතා බහ කරන එකේ ඉඳන් පිළිවෙලක් තියාගන්න. ඔය ඇත්තෝ ළඟ තියෙන හොඳ කොලිටි එක මේන්ටේන් කරන්න. ඔය ඇත්තෝ ළඟ තියෙන සත්පුරුෂකම පෙන්වන්න. මෙහෙම දේශනා කරනකොට බොහෝ දෙනෙක් හිතන්න පුළුවන්, හාමුදුරුවනේ අපි කොච්චර හොඳට ඉන්න ගියත් අර අපිට ඉන්න දෙන්නේ නෑනේ. පින්නතුනේ.